මම Google රොබෝ කෙනෙක් කෙටි හැඳින්වීමකින් පසු මම මගේ මිතුරාට කතා කිරීමට ඉඩ දෙන්නෙමි. ඉංජිනේරු ක්‍රමවලදී සීමිත සම්පත් ප්‍රමාණයක් සමගින් අපි උපරිම ප්‍රතිලාභ ලබා ගත යුතුය. අපගෙන් බොහෝ දෙනෙකුට කෘෂිකර්මාන්තය පිළිබඳ පුළුල් දැනුමක් නැත. පූර්ණ රැකියාවක නියුතු පුද්ගලයෙකුට පවා දිනකට පැය භාගයක් වැය කිරීමෙන් සාර්ථක ලෙස ගොවිතැන් කළ හැකි බව පෙන්වීමට අපට අවශ්‍යය. මෙම ඡායාරූප වලින් දැක්වෙන්නේ එක් වර්ගයට අඩි 3 අඩි 6ක බිම් කැබැල්ලකින් ඔබට එළවලු කොපමණ ප්‍රමාණයක් නිෂ්පාදනය කළ හැකිද යන්නයි. දැන් අපි ගොවි පොලේ ඇවිදින්න යමු. මේ තියෙන්නේ රාබු, මේ හැදිලා තියෙන්නේ මෑකරල්, මූලික වශයෙන් මේ තියෙන්නේ බීට්රූට්, මේ වම්බටු, මේ තියෙන්නේ බීට්රූට් අයිතරක් මේ වෙන රාබු జాතියක්. රාබු සාමාන්‍යයෙන් අර ලීක්ස්. ඊට පස්සේ ආයිපාරක් මේ තියෙන්නේ බීට්රූට්, රටලූණු, ඊට පස්සේ මේ තියෙන්නේ බෝංචි, මේ තියෙන්නේ ලීක්ස්, මේ තියෙන්නේ රටලූණු, මේ තියෙන්නේ බීට්රූට්, මේ තියෙන්නේත් බෝංචි, මේ තියෙන්නේ මිරිස් පැල. සාර්ථක ගොවිපලක් නිර්මාණය කිරීම සඳහා අපි මූලික මූලධර්ම 4ක් අනුගමනය කරමු. නිසි ස්ථානයක්, හිරු එළිය, අවශ්‍ය ජලය සහ හොඳ බීජ. හදනකොට මුල්ම දේ තමයි හරි තැනක එළවලු කුටුව පටන් ගන්න එක. දැන් මෙතන මේ වෙස්ට් පාම් බීච් ෆ්ලොරිඩා වල මම පටන් ගත්තේ ඉඩ තියෙන අවුව වැටෙන තැනක් ලොකු ගස් වලින් ඈත් වෙලා. මම ඒක මූලික වශයෙන් නැගෙනහිර බටහිර පැත්තට තමයි මේ පාත්ති දාලා තියෙන්නේ. අඩි 3ක් පළල පාත්ති තියෙන්නේ. පාත්ති මගේ 4ක් තියෙනවා. ඒ පාත්ති 4 එක පාත්තියක් අඩි 30ක් විතර දිගයි. දැන් මේකෙන් ලැබෙන එළවලු සාමාන්‍යයෙන් එතුන් දෙනෙට කඩේ නොගින් කන්න තරම් ඇති. ඊළඟට ජලය දැමීම පිළිබඳ විස්තරයක් මෙන්න. මෙය බැටරි දෙකක් මත ක්‍රියා කරයි. බැටරි මාස 6ක් පවතිනවා. ඒවා ඉවත් කිරීම පහසුය. ඒකකින් මේක අවුරුද්දක් විතර පාවිච්චි කරනවා මේ බැටරිය. ඒක නිසා මට කිසිම ප්‍රශ්නයක් නැහැ වෙන්නේ. අපට වත්මන් වේලාව ඔරලෝසුව තුල සැකසිය හැකිය. ජලය දැමීම සඳහා ආරම්භක කාලය සහ කාල සීමාව අපට නියම කළ හැකිය. කොච්චර වතුර වෙලා වැටෙනවද ජලය දැමීමේ වාර ගණනද සැකසිය හැකිය. දවසට කී සැරයක් වතුර වැටෙනවද කියලා හදන්න. ඒ අනුව මේකෙන් ඊළඟට අපි කතා කරන්නේ වතුර ඉසින ආකාරය ගැනයි. අඩි 10ක් දක්වා ජලය පැතිරවීමට අපි මෙම තුන්දය භාවිතා කරමු. අපට අවම වශයෙන් ගැලුම් භාගයක් සහ විනාඩියකට උපරිම ගැලුම් 2ක් කිසිය හැක. අපි තුන්දය අගත් භාගයක පයිප්පයකට සම්බන්ධ කරමු. පයිප්පයට හෝස් එකකින් වතුර ලැබෙනවා. මෙය අබල් 0.1 කුහරයයි. එය පිරිසිදු කිරීම ඉතා පහසුය. ප්‍රවාහය නිසා මෙම රෝදය භ්‍රමණය වනු ඇත. මුල් බීජ පැල අතරතුර අපි දිනකට මිනිත්තු 15ක් වතුර දමමු. පසුව අපි දින දෙකකට වරක් වතුර දමමු. උදේට ජලය දැමීමෙන් දිලීර හා කෘමීන් වළක්වා ගත හැකිය. අපට අඩි 6ක් දුරින් තුන්ඩ 5ක් ඇත. ශාකයේ උස අනුව ඒවා විවිධ උසින් සකසා ඇත. අපි තවත් දවසක හමු වෙමු.